ඩුබායි වල ජොබ් එක කරන ඔයා තවුජි ක්ලාස් එක සහ ILO insurance එක ගැන දැනුවත්ද? දැනුවත් නැත්නම් ඔයා අදම මොහොරේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඒකට ඔයාගේ UAE pass එකෙන් ලොග් වෙලා ඔයාගේ ලේබර් කාඩ් එක විව් කරලා බලන්න ඒක අවුරුදු දෙකකට අප්ඩේට් වෙලාද කියලා. ඒක තියෙන්නේ මාස දෙකට නම් ඒ කියන්නේ ඔයාගේ වීසා එකේ ෆයිනල් සබ්මිෂන් එක වෙලා නැහැ. එහෙනම් ඔයා කරන්න ඕන ඔයාට පුළුවන් මොහොරේ ඇප් එක හරහා ඔන්ලයින්ම තවුජි ක්ලාස් එක කරන්න. ඊට පස්සේ ILOE app එක ඩවුන්ලෝඩ් කරලා හරි ටයිපින් සෙන්ටර් එකකින් හරි ඔයාට පුළුවන් ඉන්ෂුරන්ස් එක ගෙවන්න. ඊට පස්සේ ඔයා ආපහු මොහොරේ ඇප් එකෙන් ඔයාගේ ලේබර් කාඩ් එක විව් කරලා බලද්දි අවුරුදු දෙකට අප්ඩේට් වෙලා නම් ඔයාගේ ෆයිනල් සබ්මිෂන් එක ඩන්. මෙහෙම නැත්නම් කාගේ හරි අනිවාර්යෙන්ම එයාට මාස දෙකෙන් පස්සේ ෆයින් වදිනවා පාස්පෝට් එකට. එහෙනම් මේක තව වෙන කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඔයා ෂෙයා කරන්න. ඔයාගේ මොනවා හරි මේ වගේ අත්දැකීමක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. එහෙනම් මාව ෆලෝ කරලා තියාගන්න. මගේ Facebook එකත් මේ නමමයි කෝසල චතුරංග, අනිවාර්යෙන් මාව ෆලෝ කරලා තියාගන්න. එහෙනම් හැමෝටම ජය වේවා. තවත් මේ වගේ වටිනා දෙයකින් ඔයාලව හම්බෙන්න අනිවාර්යෙන්ම එනවා. එහෙනම් ජය වේවා.